හලෝ කොල්ලනේ, කොහොමද ගොඩ කාලයකට පස්සේ අද ආවා වීඩියෝග්‍රැෆි ක්ලාස් එකට. කොල්ලෝ ආවා, කොල්ලෝ නෑ තාම එක්කෙනෙක් ඇවිල්ලා ඉන්නවා, එයා ඉඳගෙන ඉන්නවා. එයාගේ තත්ත්වය කොහොමද දන්නේ නෑ. ළමයා මොකද? අර ඉන්නේ ළමයා. ළමයා ඉන්නවා, ඉගෙන ගන්න ඇවිල්ලා ඉන්නේ ළමයා. පන්ති පටන් ගත්තා ගයිස් එන්න. හරිද? පන්ති පටන් ගන්න තියෙන්නේ. එතන එක ළමයෙක් ඉන්නවා, මේ කෙනෙක් ඉන්නවා. එන්න ඔහොමම කොහෙද බං තියෙන්නේ මේක? ඔයගොල්ලන්ට නෑ නෑ ඇති. ඒ සර් කෑ ගහනවා. මට සර් කියන්නත් බෑ, අයියා කියන්නත් බෑ මචං. මොකද මං පොඩි කාලේ ඉඳන් දන්න කෙනා අයියා කෙනෙක්, දැන් සර් කෙනෙක්. මේ ඔයගොල්ලෝ දන්නවා ඇති අනිවාර්යයෙන්ම. මං දාන්නම් වීඩියෝ එක. ප්‍රොඩක්ෂන් එක තාම යන ගමන් තියෙන්නේ. අපි සෙට් වෙමු. කැප් එක දාලාද හොඳ නැතුවද හොඳ කියලා හිතා ගන්න බැහැ. දාලත් අවුලක් නෑ. I feel කොහොම අපිට ඒක ඇක්ෂන් එකක් දෙන්නේ නෑ. තව එකක් තියෙනවා. මචං ඉහළ නියෝගයක් ආවා. ඒ නෑ කෑ ගහනවා. ආ හරි. ඉහළ නියෝගයක් ආවා කැප් එක ගලවන්න කියලා. රස්තියාදුකාරයා වගේ. අනේ මං තමයි. ඒ වගේද බං ඇත්තට? ඒක දාලා ලස්සනයි බං හැබැයි. එහා පැත්තේ ඉන්න භීෂණේ මචං කෑ ගහනවා කෑ ගහනවා. මේ මං හිතන්නේ වීඩියෝ එකේ නොයිස් එක හිටිලා ඇති අම්බාන්ඩ. කරන්න දෙයක් නෑ ඉතින් මයික් නෑ මුකුත් නෑ. ඉස්සරහට මයික් අනම් මනම් දාන්න. නැත්තම් ඉතින් ඔහොම බලපන්. මියුට් කරලා හරි. නැත්ද මචං? මොනාද බං ඔය බලන්නේ ලොකු කර කර. පෙන්නන්න නෑ මම බලනවා. අනිත් එක හොඳ සිද්ධ ලියන්න. අපේ චතුක පුතා ඉන්න පුතාට කම්මැලිලු. මොකද? එයා නිදිමතයිලු. කරන්න වැඩ නැති නිසා. මේ වගේ බංකුවක මචං ඉඳගත්ත කාලයක් මතක නෑ. අවුරුදු ගානකට පස්සේ මං හිතන්නේ මේ වගේ ඉඳගත්තේ. අඩෝ ඒ කාලේට යන්න තියෙනවා නම් ආයේ සිරාටම ජෝකි නෙමෙයි. මොකද්ද මං චතුක?